මිඩල් ස්කූල් කොරියානු ගණිත ගැටලුවට එමු. අපිට දීලා තියෙනවා තුම්බිසුවල් කියලා ගුණෝත්තර ශ්‍රේණියක්. හතරවෙනි පදය සමාන වෙන්න යනවා දෙගුණයක් තුන්වෙනි පදය එකතු කිරීම තුන් ගුණයක් දෙවෙනි පදය. පද ටික පිළිවෙලින් ලියාගමු. හතර කියද්දි AR තුනේ බලය සමානයි දෙගුණයක් ඒ තුන කියද්දි AR වර්ගය ධන තුන් වතාවක් AR කියලා එනවා. ඊළඟට ඔයාලට පේන්න ඕන AR ගෙන් බෙදෙනවා දෙපසම. ඉතුරු වෙන ටික තමයි R වර්ගය ධන දෙකයි R ධන තුන. වම් පැත්තට අපි ගමු. R වර්ගය ඍණ දෙකයි R ඍණ තුන සමානයි බිංදුවයි. සාධක වෙනවා R ඍණ තුනයි R ධන එක සමානයි බිංදුවයි. එතකොට එහෙනම් R ගේ අගය එනවා R සමානයි තුන හෝ R සමානයි ඍණ එකයි. එතකොට ගානේ අහන්නේ මෙතන අහනවා පොදු අනුපාතයේ ධන අගය. එහෙනම් ගානේ උත්තරේ මොකද්ද? පොදු අනුපාතයේ R තුන වෙන එක. එහෙනම් මෙතන පිළිතුර 3යි..